Balon deak ya? Iya nih, gapten itu gimana? Oh, Ravana. Ada. Foto benda itu nih. Nah, lihat, mama itu dah kan? Right. Menang tuh. Ada nih bahal කොහොමද ගඟ යන්නේ පහළට කියලා පුතා. ලොකු බොර වතුරක් ඕක මැදින් යනකොට අපට මෙතනින් බලන්න පුළුවන් වෙයිද කියලා. බලන්න පුළුවන් ඇස් දෙක ඇතුළට කොහොම වෙයිද? හරිද? ඔව්. අර ගිනක විතරයි. පාර අපේ වහලා ගියේ. ඒ නිලදී කොහොමද ඒ එක දාලා මෙයා. ඉවරද? පාරට තිබ්බ ගත්තා. හරි. හෝ